කොහොමද යාළුවනේ? අපි අද කතා කරන්නේ සඳ පිළිබඳව. එහෙනම් ඕගොල්ලෝ මේ වීඩියෝ එකේ දිගටම රැඳිලා ඉන්න මේ විශ්වය. චන්ද්‍රයා හෙවත් සඳ පෘථිවියේ චන්ද්‍රිකාව හෙවත් පරිවාර ග්‍රහයා ලෙස කියනවා. ඒ සඳේ විෂ්කම්භය පෘථිවියේ විෂ්කම්භයෙන් 1/4 එකක්. පරිමාව 50න් 1ක්. චන්ද්‍රයා පෘථිවිය වටා ගමන් කරන්නේ ඉලිප්සාකාර මාර්ගයක. චන්ද්‍රයාත් පෘථිවියත් අතර සාමාන්‍ය දුර කිලෝමීටර් 3,84,403ක් වෙනවා. ඔයගොල්ලෝ දන්නවා චන්ද්‍රයාගේ සාමාන්‍ය ගමන් කරන වේගය ඒක වෙන්නේ පැයට කිලෝමීටර් 3700ක් විතර. ඔයගොල්ලෝ බලනවා ඇති දැන් චන්ද්‍රයාට පෘථිවිය වටා ගමන් කරන්න කොච්චර දවසක් වෙලාවක් යනවද කියලා. දැන් අපි ඒ ගැන කතා කරමු. චන්ද්‍රයාට පෘථිවිය වටා ගමන් කරන්න යනවා දින 27කුයි පැය 7ක් මිනිත්තු 43කුයි තප්පර 11කුයි. හරි යාළුවනේ. අපි අද කතා කරේ සඳ ගැන. ඕගොල්ලන්ට මේ ගැන තවත් විස්තර ඕන නම් පල්ලෙහායින් කමෙන්ට් එකක් දාන් යන්න. ඕගොල්ලන්ට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ඕගොල්ලන්ගේ යාළුවෝ ඉන්නවා නම් ඒගොල්ලන්ටත් ෂෙයා කරන්න. ඕගොල්ලන්ට ඊළඟට ඕනේ වීඩියෝ එක පිළිබඳව පල්ලෙහායින් කමෙන්ට් එකකුත් දාන් යන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්නම් මේ විශ්වය.